ක්‍රියායන තත්ත්ව රූප සටහන ආශ්‍රයෙන්. ඉතින් පුතේ මේ ක්‍රියායන තත්ත්ව රූප සටහනේ අපිට හඳුනා ගන්න ඕන කොටස් කිහිපයක් තියෙනවා. අපි මේවා එකින් එක ඉගෙන ගමු. මේ ක්‍රියායන තත්ත්ව රූප සටහනේ අපිට මුලින්ම හමුවන්නේ නිර්මිත අවස්ථාව, නව අවස්ථාව. එහෙනම් මේ නිර්මිත එහෙම නැත්නම් නව අවස්ථාව ලෙස අපි හඳුන්වන්නේ යම්කිසි වැඩසටහනක් ආරම්භක අවස්ථාව. ඒ කියන්නේ නව වැඩසටහනක් ක්‍රියාත්මක වීමට ආරම්භ වන අවස්ථාව අපි නව නිර්මිත අවස්ථාව කියලා හඳුනා ගන්නවා. නිර්මිත තත්වයේ පවතින වැඩසටහන ඊළඟටපත් වෙන්න පුළුවන් මොන අවස්ථාවටද? එහෙනම් පුතේ ඊළඟ අවස්ථාව තමයි සූදානම් අවස්ථාව. එහෙනම් පුතාලා දැනගන්න ඕනේ මොකක්ද මේ සූදානම් අවස්ථාව කියලා කියන්නේ. එහෙනම් අර නිර්මාණය කරපු වැඩසටහන පුතේ මතකයේ පෙළගැස්වීම, ඒ කියන්නේ සකසනීය ක්‍රියාත්මක කිරීමට කලින්, ක්‍රියාත්මක වීමට සකසනට යොමු කිරීමට කලින් මතකයේ පෙළගැස්වීම සිදු කරන්නේ මෙන්න මේ කියන සූදානම් අවස්ථාවේදී. එහෙනම් නව අවස්ථාවෙන් සූදානම් අවස්ථාවට ආවට පස්සේ ඊළඟට සැකසීම සඳහා ගමන් කරනවා පුතේ ක්‍රියාත්මක අවස්ථාවට. එහෙම නැත්නම් අපි කියන මොන අවස්ථාවද? ධාවන අවස්ථාව. එහෙනම් සකසනිය තුල ක්‍රියාත්මක වීම අපි හඳුනා ගන්නවා ධාවන අවස්ථාව. එහෙම නැත්නම් ක්‍රියාත්මක අවස්ථාව කියලා. ඊළඟට පුතේ මේ ක්‍රියාත්මක අවස්ථාවේ තියෙන ක්‍රියායනය, එහෙම නැත්නම් අපි කියන වැඩසටහන ඊළඟටපත් වෙන්න පුළුවන් අවස්ථාවන් දෙකක් තියෙනවා. මොනවද මේ අවස්ථාවන් දෙක? බලමු මොනවද මේ අවස්ථාවන් දෙක කියලා. පළවෙනි එක තමයි පුතේ අවසන්. අවසන් කියලා අදහස් කරන්නේ යම්කිසි වැඩසටහනක් සම්පූර්ණයෙන්ම අවසන් වීම හෝ ඒක සම්පූර්ණ අත්හර දැමීමක් අපි කියනවා අවසන් අවස්ථාවක් කියලා. ඒ වගේම පුතේ මේ ධාවන අවස්ථාවේ තියෙන එකක් තවපත් වෙන්න පුළුවන් අවස්ථාවක් තමයි අවහිර කළ තත්වය. මොකක්ද මේ අවහිර කළ තත්වය කියලා කියන්නේ? ඒ කියන්නේ ක්‍රියාත්මක වන වැඩසටහන එහෙම නැත්නම් ක්‍රියායනය අතරමඟ නවතා දැමීමක්. බොහෝ වෙලාවට අතිරු බිතුමක් සිදුවන අවස්ථාවක් අපි අවහිර කළ අවස්ථාවකට යොමු කිරීමක් ලෙස හඳුනා ගන්නවා. එහෙනම් හොඳට මතක තියාගන්න පුතේ ධාවනීය තත්වයේ තියෙන ක්‍රියායනයක් එහෙම නැත්නම් වැඩසටහනක් ඊළඟටපත් වෙන්න පුළුවන් මොන අවස්ථාවද? අවසන් අවස්ථාව හරි අවහිර කළ අවස්ථාවට. එහෙනම් අවහිර කළ තත්වයටපත් වෙන්නේ බොහෝ වෙලාවට අතුරු බිඳුමක් සිදු වුණොත්. එහෙනම් මේ අතුරු බිඳුමක් සිදු වුණොත් පුතේ නැවත ඒ සූදානම් තත්ත්වය ක්‍රියාත්මක වෙන්න නම් අනිවාර්යෙන් සූදානම් තත්ත්වයටපත් කරලා තමයි නැවත ක්‍රියාත්මක තත්ත්වයටපත් කරන්න ඕනේ. එතකොට පුතේ මේ තව දෙයක් මේක දැනගන්න පුතාලා. ඒ තමයි මේක දැන් පේන්න තියෙන සූදානම් ධාවන සහ අවහිර කරපු තත්ත්වයන් තුනම මේ තියෙන්නේ ප්‍රධාන මතකයේ තුල. ප්‍රධාන මතකයේ තුල තමයි මෙන්න මේ කියන අවස්ථාවන් මේ තත්ත්ව අවස්ථාවන් කිහිපෙම ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් අපි කිව්වා නව අවස්ථාවේ තියෙන එක ඊළඟටපත් වෙන්න පුළුවන් සූදානම් අවස්ථාවට. සූදානම් අවස්ථාවේදී සකසනේ ක්‍රියාත්මක වීම සඳහා මතකයේ තුල පෙළගැස්වීමක් සිදු කරනවා කියලා අපි කතා කරා. ඊළඟට එම වැඩසටහන සකසනේ තුල ක්‍රියාත්මක වීම ධාවන අවස්ථාවක්. ඒක සම්පූර්ණයෙන්ම අවසන් කරනවා නම් ඒක අවසන් අවස්ථාවක්. ඒ වගේම සම්පූර්ණ අත්හැරලා දමනවා නම් ඒත් අවසන් අවස්ථාවක්. හැබැයි ඒක අතුරු බිඳුමක් සිදු වුණා ඒක අවහිර කළ තත්වයට එනවා කියලා අපි ඉගෙන ගත්තා. ඒ වගේම පුතේ තවත් මේ ක්‍රියායන තත්ත්ව රූප සටහන අපි දැනගත යුතු කොටස් කිහිපයක් තියෙනවා. බලමු අපි ඒ කොටස් මොනවද කියලා. එහෙනම් පුතාලා මතක තියාගන්න පුතේ නිර්මිත අවස්ථාවේ තියෙන වැඩසටහනක් හෝ සූදානම් තත්වයේ පවතින වැඩසටහනක් වෙනත් වැඩසටහනකට ඉඩ ලබා දීම සඳහා తాවකාලිකව අපි අතත්‍ය මතකයට යොමු කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් తాවකාලිකව අතත්‍ය මතකයට යොමු කිරීමේ හැකියාවක් තියෙනවා. අන්න ඒ වගේ අවස්ථාවකට අපි කියනවා පුතේ ප්‍රතිහරණය කළහා රැඳී සිටින తත්වය කියලා. එහෙනම් හොඳට මතක තියාගන්න මේ නිර්මිත අවස්ථාවේ පවතින එකක් වගේම සූදානම් අවස්ථාවේ පවතින එක වෙනත් වැඩසටහනක ක්‍රියාත්මක වීමට අවස්ථාව ලබා දීමට අපිට තාවකාලිකව අතත්‍ය මතකයට යොමු කරන අවස්ථාව අපි හඳුනා ගන්නවා ප්‍රතිහරණය කළහා රැඳී සිටින తත්වය කියලා. ඒ වගේම පුතේ අවහිර කරපු වැඩසටහන දැන් අවහිර තත්වයට ආපු ඒ කියන්නේ අතුරු විදුමක් සිදු වෙලා අවහිර තත්වයට ආපු වැඩසටහනකොත් තාවකාලිකව අතත්‍ය මතකයට යොමු කරන්න පුළුවන්. එහෙනම් අන්න ඒ අවස්ථාවේදී අපි කියනවා ප්‍රතිහරණය කළහා අවහිර කළ తත්වය කියලා. එහෙනම් හොඳට මතක තියාගන්න පුතේ ප්‍රතිහරණය කළහා රැඳී සිටින తත්වය සහ
ප්‍රතිහරණය කළ හා අවහිර කළ තත්වයන් ක්‍රියාත්මක වෙන්නේ අතත්‍ය මතකයේ තුල. ඒ වගේම සූදානම් ධාවන ක්‍රියාත්මක සහ අවහිර කළ තත්වයන් ක්‍රියාත්මක වෙන්නේ ප්‍රධාන මතකයේ තුල කියන එක හොඳට අවබෝධයෙන් ඉන්න. මොකද මේ කොටසින් හිස්තම් පුරවන්න හරි එහෙම නැත්නම් මේ ඊළඟටපත් වෙන්න පුළුවන් අවස්ථාවන් ගැන හරි එහෙම නැත්නම් මේ අවස්ථාවන් පිළිබඳ මතකයන් ගැන හරි බොහෝ වෙලාවට උසස් පෙළ විභාගයේදී ප්‍රශ්න අහන්න තියෙන ඉඩකඩ බොහෝමත් වැඩි. ඉතින් ඒ නිසා පුතාලා හොඳට මේ ක්‍රියායන තත්ත්ව රූප සටහන ගැන වැඩි අවධානයක් යොමු කරමින් මෙහෙයුම් පද්ධති පාඩමේදී අධ්‍යයන කටයුතු සිදු කරන්න අවශ්‍යයි. ඉතින් පුතේ එහෙනම් මේ කොටසින් පසුගිය විභාගවලදී මොන වගේ ප්‍රශ්න දැහුවේ එහෙම නැත්නම් අහන්න පුළුවන් මොන වගේ ප්‍රශ්නද කියලා අපි ප්‍රශ්න 25ක් අද සාකච්ඡා කරමු. ඒ යටතේ පුතේ මම පළවෙනි ප්‍රශ්නේ මම අහනවා ක්‍රියායන වලට අදාළ තත්වයන් වෙනස් කරනු ලබන